කොහොමද යාළුවනේ? අද මම AWS for C# developers කියන පාඩමෙන් ගේන්න හදන්නේ මේ AWS එකේ .NET SDK එක. කියන්නේ මෙතන SDK කියලා කියන්නේ software development kit කියන එක. ඒ කියන්නේ මට AWS වල කරගන්න ඕනේ වැඩ C# වලින් කොහොමද access කරන්නේ? කියන්නේ AWS වල අපි හිතමු අපි ගිය පාර නිකන් check කරලා බැලුවා අර command prompt එකෙන් ගිහිල්ලා මෙන්න මෙහෙම log වෙලා ඉවරලා අපි check කරා මතකද? අපි මම පෙන්නන්නම් මේකේ ආපහු. මෙහෙම නිකන් try කරලා බැලුවා. මේකේ මෙන්න මෙහෙම එකක්. මේ ටිකක් ලොකු කරගන්න. මතකනේ මකට AWS මෙහෙම bucket ටික list කරගන්න පුළුවන්ද? එහෙම කියලා අපි නිකන් try කරලා බලනවා. දැන් අපි මෙහෙම මේක එක bucket එකක්වත් නැහැ. හරි. එතකොට අපි මේක දැන් CLI කියන්නේ command line interface එකෙන් කරේ. අපි බලමු කොහොමද මේ .NET එහෙම නැත්නම් C# program එකකින් මේක කරගන්නේ. අපි ඊට පස්සේ මේ application එකේ API එකක් through ගිහිල්ලා file එකක් upload කරන්න හැටි එහෙම නැත්නම් file එකක් ලියන හැටි ඒ වගේ ටිකකුත් අපි ඉස්සරහට බලමු. දැන් අපි බලමු මේ SDK කියන්නේ මොකක්ද කියලා. කොහොමද ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. හරි. මේ තියෙන මේ .NET SDK එක බලන්න වැඩ කරන්නේ. මෙතන .NET අපේ framework එක තියෙනවා සාමාන්‍යයෙන් .NET Core හරි .NET හරි. ඊට පස්සේ SDK එක තියෙනවා මේක උඩ AWS SDK for .NET. ඊට පස්සේ මේ SDK එක use කරගෙන මෙන්න මේ ටික පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ S3 එක එහෙම නැත්නම් මේ authentication එහෙම නැත්නම් user information, CloudWatch එක, Lambda අපි මේ එකින් එක කොහොමද කරන්න කියලා අපි පස්සේ බලමු. දැනට අපි මෙතන මේ developer guide එක මම description එකේ link එක දාන්නම් මේක SDK එකට යන හැටි. අපි බලමු කොහොමද මේ වැඩේ. දැන් අපි හිතමු මම මෙතනදි කියලා console එකට ගිහිල්ලා මම මේකේ services ගිහිල්ලා S3 නැත්තම් මෙතනින් අපිට storage කියන එකෙන් storage S3 කියලා තියන්න පුළුවන්. හරි. S3 කියලා ගියා. S3 කියලා ගියාම බලන්න දැන් මගේ මේ තියෙන මේ buckets කියන list එක දැනට අපි මේ S3 එකේ තියෙන විස්තර අපි මේකේ bucket එකක්. මෙතන buckets කියන list එකක් තියෙනවා. දැන් මේ bucket එකක්වත් නැහැ මේකේ. මම ඕන්න මෙතන ගිහලා create bucket කියලා ගියොත් අලුතෙන් එකක්. දැන් බලන්න මේකේ මේ rule set එකක් තියෙනවා මේ. Bucket name must be global unique and must not contain spaces or uppercase letters. අන්න. ඒ කියන්නේ simple letters වලින් අපි තුමු මෙතනට මම ගිහලා කිව්වොත් my S3 bucket කියලා දාමු. මෙන්න නම දැම්ම මෙතන මම region එක select කරනවා. සාමාන්‍යයෙන් මගේ region එකේ Asia Pacific region එකේ මම default select කරමු සිංගප්පූර් එක. මේක තමයි මම select කරන region එක. එතන මෙතන choose bucket කියලා click කරාට පස්සේ මේ ටික default තියලා ඉවරලා මේ මේ ටික ඔක්කොම default තියම තියලා ඉවරලා මම කියනවා create bucket. දැන් මේකේ bucket name already exist කියලා කියනවා. අපි ඕනනම් මෙතනට අපි තව එකක් දාමු ask fikri කියලා. ඊපස්සේ මේක මම create කරනවා. create කරාම බලන්න මේ ඇවිල්ලා මේ user interface එකෙන් create කරන bucket එක create වුණා. මේ specific එකයි මේ විස්තරات ඔක්කොමත් එක bucket එක මට ඕන ඊට පස්සේ ගිහිල්ලා මගේ command prompt එකට ගිහිල්ලා මම මෙතන clear කරන්න. clear කරලා මම කියනවා AWS S3 IPL list buckets කියලා කිව්වහම මෙන්න මේ ඔන්න මම දැන් මේ හදපු bucket එක තියෙනවා. අපි මේකම use කරමු. මේ වැඩේම කරලා බලමු. අපි .NET වලින් කොහොමද කරන්නේ? C# code එකක් ලියන්නේ කොහොමද? ඒකම කොහොමද අපි බලමු. bucket එකක් හදන්නේ කොහොමද? ඒ වගේම bucket එකක් list කරන්නේ කොහොමද කියලා අපි බලමු. C# වලින් අපි ඊට පස්සේ එකින් එක යමු මේ Amazon වල තියෙන එක එක services. අපි හිතමු මේ services කොහොමද access කරන්නේ? services එක වැඩ කරන්නේ කොහොමද? අපි හිතමුත් එහෙම S3 අර මම කලින් කිව්වා වගේ S3 bucket එකට ලියන්නේ කොහොමද? ගන්නෙ කොහොමද? ඒතකොට lambda function එකක් කරන්න පුළුවන්. අපි ඉදිරියට එකින් එක බලමු. දැනට SDK එක කොහොමද install කරගන්නේ? සහ ඒක use කරන්නේ කොහොමද කියන ටික බලමු. අර කලින් පාඩමේ මම පෙන්නුවා වගේ ඔයගොල්ලෝ මුලින්ම මේ machine එක register කරලා තියෙනවා. ඔයගොල්ලෝ credential එක ඒක බලපු නැති අය ඉන්නවා නම් කලින් වීඩියෝ එක බලලා මේකට එන්න. හරි අපි ඒක බලමු. අපි දැන් .NET වලට මම මෙතන console application එකක් තියෙනවා මගේ. කෝ එක. මගේ මෙතන console application එකක් තියෙනවා. මම මේක size එක පොඩ්ඩක් වැඩි කරමු මේ ගානට විතර පේන level එකට. හරි console application එකක් මේක මම run කළාම by default hello world කියලා නිකන් display වෙනවා මෙතන. මේ තියෙන්නේ hello world මේක තියෙනවා. හරි මේක නෙමෙයි අපිට වැඩේ ඕනේ. අපි ළඟට ගිහිල්ලා එතනට ගිහින් අපි මේ ඔක්කොම මකමු. ඔන්න විදි එක විදි තියෙනවා මේකට install කරන විදි. ඒ කියන්නේ SDK එකක්. ඇත්තට මේක තියෙන්නේ Nougat package එකක්. පටන් මම මෙතනට ගිහලා බැලුවොත් එහෙම මගේ browser එකට ගිහිල්ලා බැලුවොත් එහෙම දැන මේකේ තියෙනවා install කරන විදිය developer guide documentation ගිහිල්ලා අපි බැලුවොත් එහෙම මේක පාවිච්චි කරන්නේ කොහොමද කියලා මම කිව්වා getting started කියලා මේ install කරන විදි තියෙනවා මෙතන. මේ තියෙන simple cross platform application කියලා අපි පොඩි application එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන මේ තියෙන .NET new කියලා මේ console application එක හදනවා. මේ තියෙන .NET add package කියලා AWS 3 කියලා install කරන command prompt එක යනවනේ. Visual Studio හරි වෙන ඊට සාපේක්ෂ editor එකක් දැන් මම use කරනවා වගේ editor එකක් use කරනවා අපි යන්න ඕනේ. එතකොට Nougat package manager එකට. මම ගිහලා මෙතන package manager එකට ගිහිල්ලා
මෙතන සර්ච් කරනවා AWS කියලා. මෙතන AWS කිව්වහම මෙතන මේ ටික ඔක්කොම එනවා. මට ඕනේ S3 එක access කරන්න. මෙතන AWS SDK S3 කියන එක. ඊට පස්සේ මම මේක install කරනවා මගේ මේකට. මම මෙතන ගිහලා කියන install කිව්ව ගමන් මොකද වෙන්නේ? මෙහා මගේ application එකට. ඒ කියන්නේ මේ application එකට install කරගන්නවා. Visual Studio නම් අපි එතනට ගිහිල්ලා install කරගන්න පුළුවන්. Nuget package manager ගියා tools ගියා search කරා install කරා. හරි නැත්නම් command prompt එකේ නම් .net add package කියලා මෙන්න මේ package එකේ නම දුන්නාම install කරා. සාමාන්‍ය Visual Studio හරි .net කරන්න හදනවා කොහොමද package එක install කරන්න කියලා. එතන මම මෙතන ගිහලා dependencies වලට ගිහින් බැලුවොත් .net 7 dependencies මෙතන packages තියෙනවා. මෙතන මේ install වෙලා තියෙනවා. ඔන්න ඔහොමද පටන් ගන්න දැන්. ඔන්න අපි පටන් ගන්න බලමු. අපි මුලින්ම application එකක්. ඒ කියන්නේ අපි බලමු දැන් අර පළවෙනි වැඩේ කරගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ පළවෙනියටම කරන් තියෙන මෙහෙමයි. අර command prompt එකේ මතකනේ අපි ගිහිල්ලා command prompt එකට ගිහිල්ලා මෙන්න මේ list කරේ list එක අපි ඒක ගන්න විදිය බලමු. මේක මෙහෙමයි කරන්නේ. අපි මුලින්ම කරන්න ඕනේ මෙතන ගිහලා මම variable එකක් ගන්නවා. මම මේකට කියනවා S3 client. මේ කැමති නමක් දෙන්න පුළුවන්. ගිහිල්ලා ඊට පස්සේ මම කියනවා මෙතනට ගිහලා කියනවා S3 new Amazon S3 client. ඔන්න පළවෙනි line එක. මේක කිව්ව ගමන් බලන්න මෙයා using Amazon S3 කියලා දාගත්තා. ඔන්න පළවෙනි line එක. ඊට පස්සේ එච්චර ලොකු වැඩක් නෑ මේක. ඊළඟට මට ඕනේ මේකේ list එක ගන්න. මෙතනින් යන සාමාන්‍යයෙන් .net developer කෙනෙක් කරන වැඩ ටිකක් තියෙනවා. මෙතන මම ගිහලා කියනවා ඕනනම් අපි මේකට ගමු response එක. response එක ගන්නවා මෙතන ගිහලා කියනවා S3 client dot ඔන්න. ගිහිල්ලා බලන්න මෙතන තියෙන ඔක්කොම async method. asynchronous calls තමයි මේ API එකට තියෙන්නේ. එතකොට මට කියන්න පුළුවන් මට buckets ටික list කරන්න මේ තියෙන ඔන්න. list buckets async කියන එක මම ඒකට යනවා. ඒත් මම මෙතන ගිහලා කියනවා list bucket async කියලා. කියලා මෙන්න මෙහෙම දානවා. හැබැයි මතකනේ හරි async method එකක් ගන්න ඕන. මෙතන await කියලා නෝන මේකට මුලින්ම client එක හැදුවා. ඊට පස්සේ අපි client ගෙන් කියනවා list bucket async කියලා. ඊට පස්සේ මම දන්නා මෙතන response එකේ මොනවද එන්නේ කියලා බලමු. අපි මෙතන ගිහලා කිව්වොත් එම response dot කිව්වොත් මෙන්න තියෙන bucket list එක. එච්චර අමාරු නෑ. දැන් පේනවනේ සාමාන්‍යයෙන් .net developer කෙනෙක් අපි Nuget package එකක් install කරගෙන විදිහමයි. ඒතර මට මෙතන ගිහින් කියන්න පුළුවන් for each ඔන්න මට කියන්න පුළුවන් bucket in response.buckets කියලා ඊට පස්සේ මෙතනට ගිහලා කියනවා ඔන්න bucket list එක. හරි ඊට පස්සේ මම කියනවා console.writeline ගිහලා කියනවා ඔන්න $bucket name කියලා මම කියනවා bucket name ඊට පස්සේ ඕනනම් කමා එකක් දාලා කියනවා created at කියලා bucket dot created date creation date මම මේක ඊළඟ පිළිල් දාන්න උතර පැහැදිලි ඔන්න තියෙන විදිය bucket dot bucket name created at කියලා ඔන්න date එක ඊට පස්සේ අපි බලමු මේක save කරා දැන් මේක run කරලා බලමු මොකද වෙන්නේ කියලා මම මේක run කරනවා ඔන්න bucket name එම්මයි අර මං හදපු bucket එක තියෙනවා created at මෙන්න මේ දිනේ කියලා ඔන්න ඕක තමයි SDK එක use කරන විදිය එච්චර අමාරු නෑ අපි ඕන bucket එකක් හදලා බලමු අපි මෙතන ගිහලා කියමු දැන් මේ bucket එක අපි මේ list කරානේ මම මෙතන ගිහලා bucket එකක් හදමු උඩින් මෙතන මම ගිහලා creating a new bucket අර විදියමයි console එක use කරනවා අපිට ඕන නම් මේක පාවිච්චි කරන එක විදිය තියෙනවා අපි ඕන නම් කියන්න පුළුවන් මෙතන මම නිකන් කියන්නම් මෙහෙම try catch එකක් ඇතුලේ දාමු try catch එකක් ඇතුලේ exception එක e එකේම දැන්න තියමු මෙතනට ගිහලා මම කියනවා මෙන්න මේම කතන්දරයක් මම කියනවා console.writeline creating a bucket කියලා නිකන් message එකක් ඊට පස්සේ මොකද කරන්නේ මම කියනවා response එක create response කියලා ගමු create response එක අර විදියම await මොකද කරන්නේ මම මේක මෙහෙම කරමු await s3 client dot මෙතන කියලා දිනවා put bucket async අන්න bucket එකක් create කරන තැන put bucket async කියලා වල මේකේ අපිට ඕන නම් කෙලින්ම bucket එකේ නම දෙන්න පුළුවන් එහෙම නැත්නම් තව විදිහක් තියෙනවා අපි ඒක දෙන්න පුළුවන් මෙන්න මෙහෙම එකක් මම කියන ඊළඟ පිළිඩි කියලා කියනවා new bucket මේ තියෙන put bucket request එකක් හදනවා ඔන්න ඊළඟ විදිය මේකට කියලා කියනවා put bucket request එකක් ඒ කියන්නේ මොකක්ද ඊට පස්සේ කියනවා මේකේ bucket name එක මම කියනවා අපි හිතමු bucket from .net කියලා දාමු ඊට පස්සේ ඕනනම් මේකට තව region එකක් දෙන්න පුළුවන් හරි ඕනනම් මම කියන use client region ඔව් region එක use කරන්න කියනවා true ඒ කියන්නේ මගේ region එක මම client region කියලා කියන්නේ මතකනේ මම register කරා region එකක් අන්න ඒක use කරන්න කියන ඕන්න බලන්න create await
මෙතන කියන new bucket. ඕනනම් මෙතනට කියලා කියනවා තව විදිහක්. අපි මෙහෙම ලියන්නත් පුළුවන්. නැත්තම් තව විදිහක් තියෙනවා. ඕනනම් bucket request කියලා ගිහිල්ලා හරි ඔන්න බලන්න මේකත් පුළුවන්. දෙකම එකයි. කියලා කියන new bucket request. මෙතන put bucket request කියලා දානවා. ඊට පස්සේ මම කියනවා bucket request dot bucket name අර විදිහමයි. මම කියනවා bucket from .net. හරි. ඊට පස්සේ bucket request dot use client region. මම කියනවා true. එහෙම දීලා ඉවරලා මේ ටික ඔක්කොම මකලා මෙතන ලයින් එකට මෙතනට ගිහලා කියනවා අපි මෙහෙම දාමු ඊළඟ පෙඩියට දාමු ලස්සනයි. එතකොට මම කියනවා bucket request. මෙහෙමත් පුළුවන්. කිසි වැරද්දක් නැහැ. හරි ඔන්න මෙහෙම ගිහලා bucket එක create වෙනවා. හරි ඊට පස්සේ මට කියන්න පුළුවන් ඕනනම් console.write line එකක් දාලා bucket ඊට පස්සේ මෙතන ගිහලා කියන්න පුළුවන් e error එකක් කියන්න පුළුවන්. ඕන්න මට කියන්න පුළුවන් exception එකක් code කරා error while creating the bucket. error කියන එක වැරදි කියලා කියනවා. error creating the bucket. ඕන්න කියනවා console.writeline e.message කියලා මේක අයින් කරනවා. ඔන්න මෙතන new keyword එකක් තියෙනවා. මේ bucket from .net කියලා නම තියෙනවා. ඊට පස්සේ මෙතනින් bucket request එකට region එක okay කියනවා. ඊළඟට මම කියනවා bucket එක create කරන්න කියලා. අපි බලමු මොකද වෙන්නේ කියලා මේකේ. හරි. ඊට පස්සේ මෙතනින් මම දැනට මේ ටික remark කරන්නම් bucket list එක එන එක. මේ .net SDK එක basic අපි use කරන විදිහ මේ බලන්න. දැන් අපි මේක run කරලා බලමු. හරි. ඊට පස්සේ මෙතනට ගියා response එකට ගියා. මම ඕන මේකේ තව console.writeline එකක් දාන්න. writeline bucket created. run කරමු. කොහොමද කළේ? client එක හැදුවා. put bucket request එකක් හැදුවා. ඒකට data ටික දැම්මා. ඊට පස්සේ S3 client එකට ගිහලා කියනවා put bucket async එකෙන් bucket request එක යවුවාම bucket එක හදනවා. අපි මේක run කරලා බලමු දැන් මොකද වෙන්නේ කියලා. error එකක් නැත්තම් creating bucket ඔන්න bucket එක හැදෙනවා. අන්න bucket created කියලා ආවා. අපි ගිහිල්ලා අපේ console එකට ගිහින් බලමු ඒක තියනවද කියලා. මෙතනට ගියා. මෙතින් දැන් මම අර කලින් වලින් හදපු එක. ඊට පස්සේ අපි මෙතන refresh කරලා බලමු .net වලින් හදපු එක තියනවද කියලා. මේ තියෙන ඔන්න bucket from .net මේ දැන් ටිකට කලින් හදපු එක. දැන් අපි ආපහු සැරයක් අපේ code එකට ගිහිල්ලා බලමු. මෙන්න මෙතන. මෙතන ඉඳන් මෙතනට මම remark කරන්න bucket එක create කරපු තැනට. ඊට පස්සේ මේ ටික දිගහැරලා බලමු. දැන් bucket දෙකක් මෙතන පෙන්වන්න ඕනේ. run කරලා බලමු. ඔන්න bucket name අර කලින් bucket from .net එක මේ හදපු එක. මේ මම අර කලින් console එකකින් හදපු එක. ඔන්න ඔහම තමයි අපි .net SDK එක use කරන්නේ AWS වලට. අපි ඊළඟ පාඩම් වලින් මේවා පාවිච්චි කරන්න හැටි API වල කොහොමද use කරන්නේ කියලා අපි එකින් එක බලමු. ඊළඟ එකේ හම්බෙමු.